හරි. මේ වීඩියෝ එක දාන්නේ අද මෙන්ටර්ෂිප් එක ගැන මතක් කරන්න. දැන් අපේ ඊළඟ මෙන්ටර්ෂිප් එක පටන් ගන්නවා ජනවරි 2nd week එකේ. ඒ අතරතුර බඳවා ගැනීම සිද්ධ වෙනවා. ඒ නිසා ගොඩක් අය මගෙන් මේක ප්‍රයිවට් මෙසේජ් දාලා ටෙලිග්‍රෑම් එක හරහා අහන නිසා මම හිතුවා ඒක වීඩියෝ එකකින් කරන්න. මොකද කලින් මම වීඩියෝ එකකින් මේක ගැන කියලා දීලා නැහැ. ඒත් පර්සනලි කාට හරි මේක කෝල් එකකින් කියනවට වඩා ලේසි. හැමෝටම දැනගන්න මේක පබ්ලික් වීඩියෝ එකකින් දාන එක. ඒ නිසා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. තාමත් ඔයගොල්ලෝ කවුරු හරි ටෙලිග්‍රෑම් channel වලට join වෙලා නැති අය ඉන්නවා නම් link එක තියෙනවා description එකේ. ඒක හරහා ටෙලිග්‍රෑම් වලට join වෙන්න පුළුවන්. හරි. එතකොට මම මේකෙදි Mr. Forex mentorship එක 3.1 විදිහට අරගෙන මම මේක පටන් ගන්න තියෙන්නේ 2021 අවුරුදු මැද්දේ වගේ ඉඳලා කාලෙක ඉඳලා පටන් අරගෙන කරගෙන එන එකක් තමයි mentorship course එක. හරි. ඒතර මේකෙදි පළවෙනි කාරණාව තමයි මේකට සම්බන්ධ වෙනකොට forex සම්බන්ධ අයට forex trade කරන අයට පුළුවන්, crypto trade කරන අයට පුළුවන්, binary තුනම පුළුවන්. ඒතර forex උනත්, crypto උනත්, binary උනත් මම මේ කතා කරලා මම කියලා දෙන නැත්නම් මම follow කරන method එක හරහා ඔයගොල්ලන් trade කිරීමේ හැකියාව තියෙනවා. ඒතර මේක අනිත් mentorship course හරිය නැත්නම් course එකක් වගේ මේක වීඩියෝ lesson එකක් නෙමෙයි නැත්නම් වීඩියෝ recording lesson එකක් නෙමෙයි මේක full live මම කතා කරන mentorship එකක් කියන්නේ. ඒතර mentorship එකේ කියන අර්ථය පැහැදිලිව තියෙන නිසා මේක පැහැදිලිව කියනවා නම් මම ඕගලන්ට මේ වීඩියෝස් දෙන එකක් නෙමෙයි මේක වීඩියෝස් lessons කරන්න යන එකක් නෙමෙයි සම්පූර්ණයෙන්ම live මේ සියලුම පාඩම් ටික කියලා දෙන්නේ. හරිද? ඒතර මේක ප්‍රධාන වශයෙන් මම plan කරලා තියෙන්නේ මාස දෙකක් අරගන්න මේ වැඩේට. ඒතර first month එක සම්පූර්ණයෙන් academic වලට තමයි දෙන්න try කරලා තියෙන්නේ. කියන first month එකේ සම්පූර්ණයෙන් මගේ මේකේ තියෙන syllabus එකට අදාළ දේවල් academic පැත්ත සම්පූර්ණයෙන් cover කරන්න with practicals. හරිද? practical එක ඔයගොල්ලන්ගේ තියෙනවා තව revisions වගේ කරන්න. ඒතර ඒ revisions practical එක academic සම්පූර්ණයෙන් cover කරන්න තමයි 1 month මම ඒකට දාලා තියෙන්නේ. කියන්නේ ඒ schedule එක හදලා තියෙන්නේ ඒ විදිහටයි. හරිද? ඒතර මේකේ සම්පූර්ණයෙන් කතා කරන content එක අරගෙන බලුවොත් deep කියන්නේ ගැඹුරින් මේකේ SMC නැත්නම් smart money concept එක කතා කරනවා. ඊට අමතරව ICT කියන concept එකේ inner circular trading කියන concept එකේ අදාළ අපිට අවශ්‍ය කරන කොටස් ටික ඒවා කතා කරනවා. ඒ කියන්නේ සරලව මම ප්‍රායෝගිකව කොහොමද ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ කියන එක ගැන තමයි මේකෙදි විශේෂයෙන් කතා කරන්නේ. එතකොට එහෙම එන්ටර් වෙලා ඔයගලන්ට එන ගැටලු ඒ හැමදේම කතා කරන්න තමයි මේ මෙන්ටර්ෂිප් එකේ බලාපොරොත්තු වෙන්නේ. ඒතර මේක මම කියනවා මේක සාමාන්‍ය එකක් නෙමෙයි. මේකේ සරලව කිව්වොත් මේකේ තනිකරම ඔයගොල්ලෝ මේකේ අවුට්පුට් එකක් විදිහට මට ඕනලා තියෙන්නේ consistently profitable trader කෙනෙක් හදන්න. හරි. එතකොට second month එක මම හිතන්නේ මේක කාටවත් කවුරුත් කරන්නේ නැති දෙයක්. මොකද මේකට යම් කාලයක් වැය කරන්න වෙනවා. ඊට අමතරව මේකට ලොකු effort එකක් මට දෙන්න වෙනවා අනිවාර්යයෙන් ඔයගොල්ලෝ වෙනුවෙන්. නිසා second month එක මම plan කරලා තියෙන්නේ සතියට දවස් 3ක්. හරිද? ඔයගොල්ලෝ දන්නවා forex market එක open සතියට දවස් 5ක් ඕපන් වෙලා තියෙනවා වීක් ඩේස් වල. ඊට අමතරව වීකෙන්ඩ් එකේදී ඔයාලට බයිනරි කරන අයට බයිනරි මාකට් එකත් ඕපන් වෙලා තියෙනවා. ඒතර මම සතියට දවස් 3ක් අරගෙන ලයිව් මාකට් එකේ ඔයගලන්ට පැය 3ක් දවසකට. ඒතර ලයිව් කොහොමද මම ට්‍රේඩ් එකක් බලන්නේ ඒවා මම ට්‍රේඩ් බලලා අතරතුරේදී ඔයගොල්ලොත් එක්ක ඩිස්කස් කර ඒ ගැටලු ටික කතා කර යන්න තමයි second month එක plan කරලා තියෙන්නේ. එතකොට second month එක ගත්තොත් ඒතර සතියට දවස් 3 ගන්න. එතකොට සති 4ක් කතා කරනවා. කියන්නේ අවම වශයෙන් අපි හිතමු පැය 36ක්. හරිද? මේක කාටවත් කරන්න බැරි දෙයක්. මොකද live trading කියන එක ගොඩක් අය මග අරන තැනක්. ගොඩක් mentors ලා මග අරන තැනක්. හරිද? එතකොට මම හිම නෑ. මම මේක සම්පූර්ණයෙන් කරගෙන යන ට්‍රේඩර් කෙනෙක් විතර. එහෙම නැත්නම් මම කිව්වොත් මේක බැලුවොත් මම ෆුල් ටයිම් ට්‍රේඩර් කෙනෙක් විතර මට මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒතර මට පුළුවන් ඔයගොල්ලන්ට මේක ලයිව් ට්‍රේඩින් සෙෂන්ස් හරහා ඔයගොල්ලන්ට දැන් අර ඇකඩමික් වල එන ගැටලු සහ ඇකඩමික් වල කතා කරන එන්ට්‍රීස් ඔක්කොම අපි කොහොමද ලයිව් මාකට් එකේ බලන්නේ? ඒ බලනකොට එන ෆෝල්ට් මොනවද? ඒතර අපි තෝරගැනීමේදී මොනවද පිළිපදින්න ඕන දේවල්? ඒ සියලුම දේවල් ලයිව් මාකට් එකේදී කතා කරන්න
මේ කෝස් එකේ සෙකන්ඩ් මන්ත් එකේදී පැය 36ක් සෙකන්ඩ් මන්ත් එකට විතරක් පැය 36ක ලයිව් ට්‍රේඩින් සෙෂන් මම හිතන්නේ මේක කාටවත් කරන්න බැරි වැඩක් කවුරුත් කරලත් නැහැ මේ වෙනකම් හරිද ලංකාවේ කෙනෙක්වත් පිටරට කෙනෙක්වත් කරලා නැහැ ඒ නිසා මම ඒ දේ කරනවා මට ඕනේ මේකේ මේ කාගේ හරි සල්ලි අරගෙන මේක ඉවර කරලා දාන්න නෙවෙයි ඕගොල්ලෝ ප්‍රොෆිටබල් වෙනකම් මේ වැඩේ ඇදගෙන යන්න හරිද ඒ නිසා ඒ වැඩේ අනිවාර්යෙන් කරනවා එතකොට මේකේ ඊළඟ වැදගත් දේ තමයි ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් මම ඉන්ඩිවිජුවල් සපෝට් එකක් දෙන ඕන කෙනෙක් ඕන වෙලාවක කියනවා මම මට කෝල් එක ආන්සර් කරන්න පුළුවන් වෙලාවක් තිබුණොත් අනිවාර්යයෙන් මම කෝල් ආන්සර් කරලා ඔයගලගේ ප්‍රශ්න වලට උත්තර දෙනවා මෙසේජ් එකක් දාලා තිබුණොත් අනිවාර්යයෙන් මම රිප්ලයි එකක් දානවා නිසා 24 hours දවස් 7ේම ඔයගලන්ට ඒ ඉන්ඩිවිජුවල් සපෝට් එකක් ගන්න පුළුවන් අරගෙන ප්‍රශ්නයක් එහෙම සපෝට් එකක් කරා ගන්න පුළුවන් ඊට අමතරව මම ඇක්ටිව් ඩිස්කෂන් ගෲප් එකක් හදනවා ඒ නිසා ඔයගොල්ලන්ට ඒ ගෲප් එකේ හරි දාලා ඒ පෝස්ට් එකක් හරි දාලා ඒ මොන හරි ගැටලු තියෙන ඒවා දාලා ඒවා ක්ලියර් කරගැනීමේ හැකියාව මේකෙදි තියෙනවා. හරිද මේක හරි ෆුල් ක්ලියර්ලි යන දෙයක්. මේක මම කලින් මෙන්ටර්ෂිප් වලට මෙච්චර දේවල් කරලා තිබුණේ නැහැ අතරම. ඒත් මේ මෙන්ටර්ෂිප් එකේදී මම මේ දේ කරනවා. විශේෂයෙන් ලයිව් ට්‍රේඩින් සෙෂන්ස් පැය 36ක් කියන එක නම් මම හිතන්නේ කවුරුත්ම කරලා නැති වැඩක්. ඒක හරි අමාරු වැඩක්. ඇත්තටම ඊමාට ඒකෙන් තමයි කවුරු හරි ගොඩ නැගෙන්නේ. ඇත්තටම ඒකෙන් තමයි හොඳ ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙකුට නැගෙන්නේ. ඒ නිසා ඒ අඩුපාඩු අනිවාර්යෙන් හදලා දෙනවා. ඊළඟ කතන්දරේ බැලුවොත් මේකෙදී පැයකට වඩා වැඩි ප්‍රමාණයක සයිකොලොජි ලෙසන් සීරීස් එකක් මම ප්ලෑන් කරලා තියෙනවා. එතකොට මම හිතනවා සයිකොලොජි ලෙසන් සීරීස් එක කරන්න තරම් මට එක්ස්පීරියන්ස් තියෙනවා කියලා. ඒතර මම එක්ස්පීරියන්ස් ට්‍රේඩර් කෙනෙක්. මම 2019 ඉඳලා ෆුල් ටයිම් ට්‍රේඩර් කෙනෙක් විදිහට වැඩ කරන නිසා මම හිතනවා මට ඒක කරන්න පුළුවන් එක්ස්පීරියන්ස් එක තියෙනවා කියලා. ඒතර මම ඔයගොල්ලන්ට සයිකොලොජි ලෙසන් සීරීස් එකක් කරා යනවා. ඒතර සමහර විට මේක ගැන අවබෝධයක් නැති කෙනෙක් බලන්න මොකද්ද මේ සයිකොලොජි ලෙසන් සීරීස් එක කියලා කියන්නේ. ඒතකොට ට්‍රේඩර් කෙනෙක් වෙන්න නම් ෆුල් ටයිම් ට්‍රේඩර් කෙනෙක් වෙන්න නම් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් සයිකොලොජි එක හොඳ මට්ටමක තියාගන්න ඕනේ. කොච්චර ඇකඩමික් 100% පුළුවන් වුණත් ඔයගොල්ලෝ සයිකොලොජි එක අවුල් නම් ඔයගොල්ලන් ට්‍රේඩර් කෙනෙක් වෙන්න බෑ. සරලව කිව්වොත් ට්‍රේඩර්ස්ලා 100ක් ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා 100න් 100 දෙනාම ට්‍රේඩර්ස්ලා විදියට අවුට්පුට් එකක් හදන්නේ නැහැ. ඒතර ඒගොල්ලෝ ප්‍රොෆිටබල් අවුට්පුට් එකක් හදන්නේ සාමාන්‍යයෙන් බැලුවොත් ඒ ට්‍රේඩර්ස්ලා 100 ට්‍රේඩර්ස්ලා 5ක් 6ක් අතර සුළු ප්‍රමාණයක. ඉතින් ඔයගොල්ලෝ අන්න ඒ තැනට එන විදිය වෙනකන් ගයිඩ් කරන එක තමයි මම කරන්නේ. ඉතින් ඒකට අවශ්‍ය හැම කරන A to Z හැම දෙයක්ම මේකෙදි කතා කරනවා අනිවාර්යයෙන්ම. ඊට පස්සේ මේ හැම කතා කරන සෙෂන් එකක්ම ඔයගොල්ලෝ රෙකෝඩින් එකක් කියනවා. එතකොට කාට හරි සෙෂන් එකට සම්බන්ධ වෙන්න මොනවා හරි හේතුවක් නිසා බැරි වෙච්ච කෙනෙකුට රෙකෝඩින් එක අහන්න පුළුවන්. ඒක අන්ලිමිටඩ් වොච් අවර්ස් තියෙනවා. ඒ සෙෂන් එකේ සම්බන්ධ වෙලා හිටියත් ඔයාලට රෙකෝඩින් එක අවශ්‍ය නම් රෙකෝඩින් එක අහන්න පුළුවන්. අන්ලිමිටඩ් වොච් අවර්ස් දීලා තියෙනවා. එතකොට කාට හරි මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් දෙපාර තුන් පාර අහලා වැඩේ හරියා ගන්න නැත්නම් වැඩේ කන්ෆර්ම් වෙනකම් ඔයාලට අහගන්න පුළුවන්. ඒතර මේක තමයි මේකේ බේසික්ම දේ. ඒතර මම හිතන්නේ මේකේ මම සිලබස් එක ගැන ආයි කතා කරන්න දෙයක් නැහැ. ස්මාර්ට් මනි මම එන්ට්‍රි ගන්න විදිය. හරිද? මම එන්ට්‍රි එකක් බලන විදිය හැම දෙයක්ම A to Z කිසිම දෙයක් මම හංගගෙන කතා කරන්නේ නැහැ. ඔයාලා දන්නවා මාත් එක්ක සම්බන්ධලා වැඩ කරපු අය. ඒතර කිසිම දෙයක් හංගන්නේ නැහැ. මම දන්න මොන හරි දෙයක් තියෙනවා නම් ඒ 0 ඉඳලා හැමදේම කියලා දෙනවා. එතකොට විශේෂම දේ ඔයගොල්ලෝ මෙතනින් අවුට්පුට් එකක් විදිහට එළියට යනගෙන මේ මෙන්ටර්ෂිප් එක හරහා අතර මෙන්ටර්ෂිප් එක හරහා අතර එළියට යන්නේ අපි එක ලයිෆ් ටයිම් වැඩ කරන්න පුළුවන්. එහෙම ගෲප් එකක් මම හදනවා. සහ ඉදිරියේදී මගේ බලාපොරොත්තුවක් තියෙනවා අපි ලයිව් ට්‍රේඩින් රූම් එකක් පටන් ගන්න. ඉතින් ඒකට ඔයාලට මෙම්බර් කෙනෙක් විදිහට ජොයින් වෙන්නත් මේ මෙන්ටර්ෂිප් එක හරහා ඔයාලට හැකියාව තියෙන එක දවස හරියටම කියන්න බෑ. මම මේක පොඩ්ඩක් ලීගලි පැත්ත ගැන හොයගෙන යන ගමන් තියෙන ලංකාව වගේ රටක කොහොමද අපි ලීගලි එහෙම ලයිව් ට්‍රේඩින් රූම් එකක් හදන්නේ නැත්නම් ඒකට ලීගලි කොහොමද අපි අවසරයක් ගන්න කියන එක මම මේ දවස්වල හොය යන දෙයක්. අපි ඒක බලමු ඉස්සරහට නිවාරණ කරන්න බලාපොරොත්තුවක් තියෙනවා. හරි ඊළඟ තමයි මේ මෙන්ටර්ෂිප් එකෙන් පස්සේ ඔයගොල්ලෝ හැදෙන කෙනා ගැන විස්තර කරොත් එහෙම මේ මෙන්ටර්ෂිප් එකෙන් පස්සේ ඔයගොල්ලෝ අනිවාර්යෙන් කන්සිස්ටන්ට්ලි ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් හදන එක තමයි මගේ අරමුණ තියෙන්නේ. කන්සිස්ටන්ට්ලි ප්‍රොෆිටබල් කියලා කියන්නේ ගැම්බ්ලර් කෙනෙක් නෙමෙයි. ඒ කියන්නේ නිවුස් එකකට ට්‍රේඩ් එකක් දාලා ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන පෙන්නන ට්‍රේඩර් කෙනෙක් නෙමෙයි. ඔයගොල්ලෝ මාව ෆලෝ කරලා තියෙන අය දන්නවා. මගේ සිග්නල් සර්විස් එකට සම්බන්ධ වෙලා ඉන්න අය දන්නවා. මම එහෙම නිවුස් වල ට්‍රේඩ් දා ඒකෙන් ප්‍රොෆිට් එකක් අරගෙන ඒක ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා පෙන්නන ගැම්බ්ලර් කෙනෙක් නෙමෙයි. ඒ නිසා මේකේ කාලයක් තිස්සේ ට්‍රේඩ් කරගෙන ඇවිල්ලා
ඒවා හරියට පෙන්නලා කොහොමද ඉන්ට්‍රීස් ගන්න මම ඒ ඉන්ට්‍රීස් ඔයගලන්ට දීලා තියෙනවා සිග්නල් ගෲප් එකේ පවා ඊට කලින් මම පබ්ලික් ගෲප් එකේ දීලා තියෙනවා. ඒතර ලයිව් කොහොමද ට්‍රේඩ් එකක් බලන්නේ කන්සිස්ටන්ට්ලි කොහොමද මේක ප්‍රොෆිටබල් වෙන්නේ කියන එක ගැන තමයි ඔයගොල්ලෝ මේකෙන් මේ මෙන්ටර්ෂිප් එක ඉවර වෙලා අවුට්පුට් එකක් විතර ඔයගලන්ට අනිවාර්යෙන් හම්බ වෙනවා. ඒතර සාමාන්‍ය මෙන්ටර්ෂිප් එකකදී වෙන්නේ නැති දෙයක්. සාමාන්‍ය ලංකාවේ විතරක් නෙවෙයි වෙන රටක වුණත් මේ තරම් ඔයගලන්ට වෙන රටක මෙන්ටර්ෂිප් එකකදී පවා මේ දේ කරන්නේ නැහැ. හරිද? කිසිම කෙනෙක් ලයිව් ට්‍රේඩින් සෙෂන්ස් පටන් ගන්නෙ නැහැ. සහායක කියලා දෙන්නේ. පැය 36ක ලයිව් ට්‍රේඩින් සෙෂන් එකක් කවුරුත් කරන්නේ නැහැ. හරිද? ඒ නිසා මේකේ තියෙන වෙනස තේරුම් ගන්න. හැමෝම කෝල් කර කර අහන නිසා තමයි මම මේ වීඩියෝ එක කරේ. මොකද එක එක්කෙනාට කියනවට වඩා ලේසි මම මේව පබ්ලික් මේක ගැන කතා කරන එක. හරි. ඊට පස්සේ මේකෙන් මගේ ටාගට් එක තමයි මම මේන්ලි ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා 2020 ඉඳලා ෆන්ඩඩ් accounts තමයි run කරන්නේ. ඒ කියන්නේ ෆන්ඩඩ් accounts වල තමයි ට්‍රේඩ් කරන්නේ. ඒ නිසා ඕගොල්ලන්ගෙත් මම අවුට්පුට් එක විදිහට හදන්න බලාපොරොත්තු වෙන්නේ ෆන්ඩඩ් ට්‍රේඩර් කෙනෙක්. ඔයගොල්ලන් 300k වෙනකම් ෆන්ඩඩ් ට්‍රේඩර් කෙනෙක් වෙනකම් ඔයගොල්ලන්ට හොඳ ගයිඩ්ලයින් එකක් දෙන්න. නැත්නම් ඔයගොල්ලෝ කොහොමද ගයිඩ් කරන්න කියන එක ගැන මේකෙදි කතා කරනවා. එතකොට මේක මෙන්ටර්ෂිප් එක ඉවර වෙන කෙනෙක්ට මම අනිවාර්යයෙන් කියනවා කිසිම සිග්නල් එකක් මගේ සිග්නල් වත් නැතුව හරිද කිසිම සිග්නල් එකක් නැතුව ඔයගොල්ලන්ට කොහොමද ෆන්ඩඩ් ට්‍රේඩර් කෙනෙක් වෙන්නේ ඒකට අවශ්‍ය කරන ට්‍රේඩින් කොහොමද මාකට් එකේ බලන්න හොඳ ට්‍රේඩ් එකක් අන්න ඒ සියලුම දේවල් කතා කරනවා. අනිවාර්යයෙන් මම දන්නවා මේක හරියට කරන කෙනා මේ මාස දෙක ඉවර වෙනකොට තනියෙන් ෆන්ඩඩ් account එකක් කරනවා. හරිද? මම හිතන්නේ ඔය ෆන්ඩඩ් account කියන ඒවා ගොඩක් වෙලාවට ගොඩක් අය ෆන්ඩඩ් account කරනකොට කරන්නේ නැහැනේ. ප්‍රැක්ටිකලි මම ඔයගලන්ට පෙන්නනවා මේ මෙන්ටර්ෂිප් එක අවසානයේදී අනිවාර්යෙන් මම කියන වැඩ ටික හරියට කරන කෙනෙක් මම කියන දේවල් හරියට කරන කෙනෙක් ෆන්ඩඩ් ට්‍රේඩර් කෙනෙක් කරලා අනිවාර්යෙන් වෙන්නවා. කලින් ඒ වැඩේත් මම කරලා තියෙනවා. ඒ නිසා ඒ ගැන හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. ඊට පස්සේ මේ මෙන්ටර්ෂිප් එක අවසානයේදී ඕගලන්ට මේ ලොජිකල් මාකට් එක රීඩ් කරන්න පුළුවන් වෙනවා. මේකේ මම කතා කරන්නේ ටොපික්ස් ටිකක් විතරක් නෙමෙයි දැන්. ඔයාලට ඕන මට පුළුවන් මගේ ගාව දැක්කත් හදපු තියෙනවා සිලබස් එකකින් සිලබස් එකේ ඕනතරම් ටොපික්ස් දාන්න පුළුවන්. ඒ ටොපික්ස් වලට අලුත් වචන දාලා ඕගොල්ලන් ඔළුව කරකවන වචන ටිකක් දාන්න පුළුවන්. ඇත්තටම එහෙම කරා කියලා ඕගොල්ලෝ මේකෙන් ප්‍රොෆිටබල් වෙන්නේවත් මෙතනින් පස්සේ හොඳ ට්‍රේඩර් කෙනෙක් වෙන්නේවත් නැහැ. ඒ නිසා මේක ලොජිකලි තේරුම් ගන්න ඕනේ. ඇයි සප්ලයි ඩිමාන්ඩ් එකක් කියන්නේ? ඇයි මෙතනදී මම ට්‍රේඩ් එකක් බලන්නේ? ඇයි මෙතන ඉන්ඩියුස්මන්ට් එකක් කියන්නේ? ඇයි මෙතනට අපි OB කැනල් එකක් කියන්නේ? මේ හැම දෙයකම තියෙනවා ලොජික් එකක්. හරිද? මේ ලොජික් කොහෙවත් ඕගලන්ට මෙන්ටර්ෂිප් එක පිටරට මෙන්ටර්ෂිප් එකකදී හරි කොහෙවත් හම් වෙන්නේ නැහැ. මේ හැමදේම අර එක්ස්පීරියන්ස් එකත් එක්ක මම තීරණය කරලා හදාගත්ත ලොජිකල් පාර්ට් එකක් තියෙනවා. ඒකට මම ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා නම් මට හේතුවක් තියෙනවා. ඒත් මට හේතුවක් නැතුව මම කොයි වෙලාවක ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. අර මාත් ට්‍රේඩ් කරා යන කට්ටිය දන්නවා. එහෙම මම එහෙම කැම්බර් කෙනෙක් වගේ තනින් තන ට්‍රේඩ් දාන්නේ නැහැ. මට හැම වෙලේම හරි හේතුවක් ඕනේ, රීසන් එකක් ඕනේ. හරිද? without reason මම හැම වෙලේම ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. ඒ නිසා මේක ලොජිකලි මාකට් එක රීඩ් කරන හැටි කියලා දෙනවා. හරිද? ලොජිකලි මාකට් එක රීඩ් කරන හැටි කියලා දෙනවා. ඒක මම හිතන්නේ කවුරුත් කරන්නේ නැති දෙයක්. මේක ටොපික් වයිස් කතා කරාට ඒ ටොපික් එක ඇතුලේ තියෙන එකේ ඩෙෆිනිෂන් එකක් දෙන එක නෙමෙයි මම මේකෙදි කරන්නේ. හැම එකක්ම ලොජිකලි මේකේ කතා කරනවා. ඔයගලන්ට තේරෙන විදිහට ඔයගොල්ලෝ මගේ YouTube channel එකේ වීඩියෝස් බලලා තියෙනවා නම් ඔයගලන්ට තේරෙනවද මම කියලා දෙන ඒවා හැම වෙලේම ලොජිකලි තමයි කතා කරන්නේ. හරිද? එතකොට මේක බැලුවොත් එහෙම දැන් මේ කාට හරි අහන්න පුළුවන් ඇයි ඔයා මෙන්ටර්ෂිප් එකක් කරන්න ඔයාට තියෙන සුදුසුකම් මොනවද කියලා. එකක් තමයි මම 2019 ඉඳලා ෆුල් ටයිම් ට්‍රේඩර් කෙනෙක්. 2020 ඉඳලා මම ෆන්ඩඩ් ට්‍රේඩර් කෙනෙක් විදිහට වැඩ කරනවා. එතකොට FTM සහ MFF එතකොට මම සමහර දේවල් Instagram එකේ පෝස්ට් කරලා තියෙනවා මගේ live account details. හරිද? ඊළඟ කාරණාව තමයි මම ඔක්තෝබර් මාසයේ ඉඳලා සිග්නල් channel එකක් මම විතරයි මේ කිසිම කෙනෙක් මේකට සම්බන්ධ වෙලා නැහැ. මම විතරක් තනියෙන් කරන සිග්නල් channel එකක් තියෙනවා. ඒතකොට ඒකිනුත් බලන්න පුළුවන් මම ගන්න ට්‍රේඩ් ටික මම දෙනවා. සිග්නල් channel එකේ මහලු දෙයක් නෙමෙයි මම ගන්න ට්‍රේඩ් ටික මම ඔයගලන්ට මේ channel එකේ දීලා තියෙනවා. එතකොට ඒවෙන් ප්‍රොෆිට් කරලා තියෙන කවුරුත් account blow කරගෙන නැහැ. අද වෙනකන් account එක blow කරගෙන කිසිම කෙනෙක් නැහැ. හොඳ money management එකක් එක තමයි හැමෝම ගිහලා තියෙන. ඉතින් මම හිතනවා මම මේක උගන්වන්නේ. එහෙම කෙනෙක්ගෙන් ඉගෙන ගන්න ලැබෙයි
ඇත්තටම කායින් හරි එහෙම මෙන්ටර්ෂිප් එකක් බලාපොරොත්තු වෙනවා නම් ඔයගොල්ලෝ බලන්න ඒගොල්ලෝ ප්‍රොෆිටබල්ද නැද්ද කියලා. ඒගොල්ලන්ට එහෙම ස්කිල්ස් පෙන්නලා තියනවාද? ඒතර මම ඒ කාරණාව මම හිතනවා කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ එතනින් මම හිතනවා ඒක මේක ඔයගොල්ලන් සුදුසුකමක් කියලා. හරිද? ඊළඟ කාරණාව තමයි මේකට සම්බන්ධ වෙන කෙනෙක් මොන වගේ කෙනෙක් වෙන්න ඕනද? හරිද? දැන් මට අනන්තවත් කෝල්ස් එනවා. ඒ කියන්නේ මැසේජස් දීලා අහනවා මෙන්න මෙහෙමයි වෙන්නේ කියලා. ඒතර ඇත්තටම බැලුවොත් මට කියන්න තියෙන දේ ඔයගොල්ලෝ ට්‍රේඩර් කෙනෙක් වෙන්න නම් ඔයගොල්ලන්ට තියෙන්න ඕන සපුරන්න ඕන සුදුසුකම් ටිකක් තියෙනවා. හරිද? මේ හැමදේම ඔයගොල්ලන්ට තියෙන්න ඕන. ඒතර ඔයගොල්ලෝ ෆුල් ටයිම් මේක කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයගොල්ලන්ට chart එක වෙනුවෙන් කැප කරන්න ලොකු කාලයක් තියෙන්න ඕන දවසකට. හරිද? ඒක උදේටද රැයටද කියන එක අදාළ නැහැ. ඔයගොල්ලෝ chart එක 60 හුරු කරගන්න මේක කරන් කැපකිරීමක් කරන්න ඕනේ. දවසෙන් දෙකෙන් මේක ගොඩ යන්න බෑ. ඒ කියන්නේ මම 2 month මේකට දාලා තියෙන අනිත් එක පැය 36ක ලයිව් ට්‍රේඩින් සෙෂන් එකක් යන්න එහෙම ප්ලෑන් කරලා තියෙන්නේ ඒකයි. ඒකට මේකට යම් කාලයක් කැප කරන්න ඕනේ. අන්නේ කාලේ කැප කරන එක තමයි අංක එක. හරිද? එතකොට මේක ගැළපෙන්නේ හොඳටම ෆුල් ටයිම් ට්‍රේඩර් කෙනෙක් වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක්ට. මේක ගැළපෙන්නේ ෆුල් ටයිම් ට්‍රේඩර් කෙනෙක් වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක්ට. හරිද? ඊළඟ කාරණාව තමයි මේක ගැළපෙනවා සීරෝ වෙන්න ලොස් වෙලා ඉන්න කෙනෙක්ට. ඒ කියන්නේ දැන් ලොස් වෙලා ඉන්නේ එයාට ඕනේ තවදුරටත් මේකේ ට්‍රේඩින් ඉගෙන ගන්න. ලොස් වෙලා ඉන්නේ නමුත් ට්‍රේඩින් ඉගෙන ගන්න ඕනේ කියලා හිතන කෙනෙක් ඉන්නවා නම් සිග්නල් පස්සේ යන්නේ නැතුව ට්‍රේඩින් ඉගෙන ගන්න ඕනේ කියලා කෙනෙක් ඉන්නවා නම් අන්න එහෙම කෙනෙක්ට මේක ගැලපෙනවා. ඊළඟට දේ තමයි මේක ගැලපෙනවා සිග්නල් වලට අවුරුදු ගාණක් තිස්සේ දාලා ලොස් වෙලා ඉන්නවා නම් එයා කැමති නම් මේක හරියට ඉගෙනගෙන තම සිග්නල් එකක් නැතුව Tamanට තනියෙන් ට්‍රේඩ් කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අන්න එහෙම කෙනෙක්ටත් මේ මෙන්ටර්ෂිප් එක අනිවාර්යෙන් ගැලපෙනවා. හරිද? අනිවාර්යෙන් ඊළඟ කාරණා මෙන්න මේක නම් තියෙන්න ඕනේ. ඔයා මේකට සම්බන්ධ වෙනවා නම් ඔයාට ඉවසීම කියන එක අනිවාර්යෙන් අංක 1. මාත් එක්ක ට්‍රේඩ් කරන අය හොඳ ආකාරම් දන්නා ඉවසීම නැත්නම් මාත් එක්ක ට්‍රේඩ් කරන්න බෑ. මොකද ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් වෙන්න නම් ඔයාට අනිවාර්යෙන් ඉවසීම තියෙන්නම ඕනේ. එතකොට ඊළඟ කාරණා තමයි මම මේ මාස දෙක ඇතුළත පුළුවන් තරම් ලොකු වැඩ ටිකක් දෙනවා කරන්න ඔයගොල්ලන්ට. ඉතින් මේ වැඩ කරන්න කට්ටක් කාගෙන මේ වැඩේ කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ එක වසරේ ඉඳලා 13 වසරට වෙනකම් ඉස්කෝලේ ඉගෙනගෙන ඊට පස්සේ මොන හරි ජොබ් එකක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවනේ. එතකොට මේක ෆුල් ටයිම් කරන්න නම් ඔයගොල්ලෝ දවසෙන් දෙකෙන් මේ වැඩේ කරන්න බෑ. ඒ නිසා කට්ටක් කාලා මේ මාස දෙක මහන්සි වුණොත් මම try කරන්න පුළුවන් තරම් මාස දෙක අවසානයේදී ඔයගොල්ලෝ තනියෙන් ප්‍රොෆිටබල් වෙන්න. මගේ සිග්නල් වලින් නෙමෙයි. ඇත්තටම මේ පාර මෙන්ටර්ෂිප් එකේ මම සිග්නල් දෙන්නෙත් නැහැ. දැන් සිග්නල් සර්විස් එකක් ඉදිරියේ සමහරට නතර කරනවා. මොකද සිග්නල් කියලා කියන්නේ ඇත්තටම ඉතින් කන්සිස්ටන්ට්ලි ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් හදන පොයින්ට් එකක් නෙමෙයි. ඒගොල්ලෝ කාට හරි වෙලාවක් නැති කෙනෙක්ට සිග්නල් එකක් අරගෙන ප්‍රොෆිට් වෙන්න පුළුවන් වුණාට දැන් මම සිග්නල් දෙන එක නතර කරාම එතකොට එයාට මොකද වෙන්නේ කියලා ගැටලුවක් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේක තනියෙන් ඉගෙන ගන්න එක තමයි හොඳම දේ. ඒ නිසා ඔයගොල්ලෝ පුළුවන් තරම් try කරන්න මේක කොහෙන් හරි ඉගෙන ගන්න. මගෙම වෙන්න ඕනේ කොහෙන් හරි ඉගෙන ගන්න. ඒතර මම මේ වීඩියෝ එකෙන් කතා කරේ මම මේ මෙන්ටර්ෂිප් එකේදී කරන දේවල් ටික. හරිද? ඒතර 2 month තියෙනවා සරලව මේකේ සමරි එකක් කිව්වොත් 2 month training period එකක් මේ course එකේ mentorship period එකක් තියෙනවා. හැබැයි lifetime discussion group එක තියෙනවා. lifetime access වෙන්න පුළුවන් recording room එක තියෙනවා. ඊට පස්සේ 1 month සම්පූර්ණ academic and practical with revision යන්නේ. ඊට පස්සේ second month එකේ පැය 36ක ඔයගලන්ට තියෙනවා live trading sessions. කවුරුත් කරන්නේ නැහැ. මෙහෙම mentorship එකක් කවුරුත් කරන්නේ නැහැ. ඒ නිසා මේකට ගැළපෙන අය විතරක් සම්බන්ධ වෙන්න. මේකට කට්ට කාගෙන ඉන්න පුළුවන් අය, මේක profitable වෙන්න අවශ්‍ය කරන අය විතරක් මේක සම්බන්ධ වෙලා වැඩ කරන්න කියනවා. එහෙම සම්බන්ධ වෙන්න කැමති අය ඉන්නවා නම් Telegram channel එක හරහා මාව contact කරලා විස්තර ගන්න. මේක මේ සරල නිකන් යන්නම් වාලේ යන mentorship එකක් නෙමෙයි. හරිද? ඒ නිසා මේකට හොඳ value එකක් තියෙනවා. මේකෙන් හොඳ traders ලබී කරලා තියෙනවා. ඒ experience මට අනිවාර්යෙන් තියෙනවා. ඒගොල්ලෝ බලන්න මම ගොඩක් වෙලාවට ඔය පබ්ලික් කරන්නේ නැහැ. සමහර ඒවා Instagram එකේ දාලා තියෙනවා. බලන්න පුළුවන් Mrforex Instagram එකේ. ඒතර ඒ ටික තමයි මට කියන්න තියෙන්නේ. හරි. එහෙනම් ඔයාලා කැමති අය ඉන්නවා නම් Telegram හරහා මාව contact කරගෙන membership එකට join වෙන්න පුළුවන් ඕනම වෙලාවක. මේක යන්නේ ඔයගලන්ට කාට හරි මේකෙන් අවශ්‍ය නම්
මෙහෙම ගෲප් එකක් විතර යන්නේ නැතුව ඔයගලන්ට ඉන්ඩිවිජුවලි සපෝට් එකක් ගන්න ඕන නම් කියන 1-on-1 සෙෂන් එකක් විතර යන්න ඕන නම් එහෙමත් කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඒක සම්බන්ධව බලලා ඔයගොල්ලෝ මට දැනුවත් වීමක් කරන්න. හරි.